සුබ දවසක් සියලු දෙනාටම. අදත් මගේ channel එකට ඔයගලම ආදරෙන් පිළිගන්නවා. අද මම කියා දෙන්න යන්නේ ඉතාමත් රසවත් focaccia කොහොමද හදාගන්නේ කියලා. අපි දැන් බලමු අවශ්‍ය කරන ද්‍රව්‍ය. මේ focaccia එකේ විශේෂත්වය තමයි මේ සඳහා මම අල භාවිත කරනවා, ඒ වගේම කිරි භාවිත කරනවා. මෙමගින් focaccia එක ඉතාමත් soft සහ රසවත් කරගන්න පුළුවන්. ඉස්සෙල්ලාම අපි ජලය, කිරි, සීනි, ඊස්ට් හොඳින් කලවම් කරගමු. ඊට පසු එයට තෙල්ද එකතු කරගමු. දැන් මේ සාදාගත් මිශ්‍රණය අපි පිටි වලට එකතු කරගනිමින් හොඳින් පිටි මිශ්‍ර කරගෙන ඩෝ එක සාදාගමු. ඒ වගේම තමයි තම්බාගත් අල කුඩු කරගෙන පිටි එකට එකතු කර ගැනීම කළ යුතු වෙනවා. දැන් ඔබ සාදාගත් දියර මිශ්‍රණය පිටි වලට ටිකෙන් ටික එකතු කරගනිමින් ඩෝ එක සාදාගමු. ඩෝ එක සෑදීමේදී විනාඩි 15ක් 20ක් විතර හොඳින් මිශ්‍ර කිරීම අනිවාර්ය වෙනවා. මිශ්‍රණය එකතු කරගන්න අතරතුරම ලුණුද ඩෝ එකට එකතු කරගමු. දැන් ඩෝ එක සාදාගෙන අවසන් අපි දැන් එය රෙස්ට් කිරීමට සූදානම් කරගමු. මේ සඳහා ඩෝ එක බෝලයක් ආකාරයට සකසා ගත යුතුයි. ඒ වගේම තමයි ඩෝ එක රෙස්ට් කිරීමට තබන භාජනයේ හොඳින් තෙල් තවරා ගත යුතුයි. මේ වගේම ඩෝ එක එළියට ගැනීමට ඉතාමත් පහසු වෙනවා. දැන් ඩෝ එක මතු පිටද හොඳින් තෙල් තවරා ගන්න. ඉන්පසු හොඳින් ආවරණය කර පැය 24ක් ශීතකරණයක රෙස්ට් කිරීමට තබන්න. අපි දැන් ඩෝ එක බේක් කිරීම සඳහා සකසා ගමු. මේ සඳහා ඇඟිලි තුඩු මගින් ඩෝ එක හොඳින් තුනි කර ගැනීමට අවශ්‍යයි. ඒ වගේම ඩෝ එක තුනි කිරීමට හොඳින් තෙල් තවරා ගැනීමට අවශ්‍ය වෙනවා. ඔබ focaccia එක සාදා ගැනීමට ගන්නා ට්‍රේ එකේ හොඳින් තෙල් තවරාගෙන ඉන්පසු බිස්කට් කුඩු හොඳින් තවරා ගන්න. දැන් අපි හොඳින් තුනී කරගත් ඩෝ එක මේ තැටිය මත තබා ගමු. ඉන්පසු පැය භාගයක් හොඳින් ආවරණය කර රෙස්ට් කිරීමට තබමු. අපි දැන් focaccia එකේ රස වැඩි කර ගැනීම සඳහා වියලි තයිම්, රෝස්මරි, ඔරිගනෝ එකතු කරගමු. ඒ වගේම තුනී ලුණු කැබලි එහෙම නැත්නම් salt flakes එකතු කරගමු. දැන් අපි සාදාගත් focaccia එක අංශක 200ට රත් වූ අවන්හයක විනාඩි 20ක් බේක් කරගමු. බේක් කිරීමට ගතවන කාලය ඔබ භාවිතා කරන oven එකේ ස්වභාවය අනුව වෙනස් වෙන්න පුළුවන්. focaccia එක එළියට ගත්තට පස්සේ ඒ මතු පිට තෙල් සහ ජලය ස්වල්පයක් එකතු කරගමු. එමගින් focaccia එක වේලීම නවත්තා ගන්න පුළුවන්. අපි අපේ රසවත් focaccia එක සාදාගෙන අවසන්. ඔබගේ යෝජනා සහ අදහස් අපට ඉදිරිපත් කරන්න. මේ වගේ වීඩියෝ නැරඹීමට අපව සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් අලුත් වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.